Hi guys, welcome back to ARIT School. ඔයගොල්ලෝ ඉතින් අදත් මේ brand new HTML and CSS video series එකේ chapter 2 එක්ක තමයි එකතු වෙලා තියෙන්නේ. So guys, ඉතින් මේ chapter එකෙන් HTML knowledge එක 0 level එකේ තියෙන කෙනෙකුට උනත් හොඳ foundation එකක් දාගන්න ගමන්ම VS Code එකේ කොහොමද මුලින්ම HTML coding start කරන්නේ, ඒ වගේම තමයි කොහොමද new project එකක් create කරන්නේ, ඒ වගේම HTML වල මොනවාද මේ tags කියන්නේ දේවල් ගැන අපි කතා කරන්නයි යන්නේ. ඉතින් ඔයගලගෙන් මම ඉල්ලනවා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න, එක විනාඩියක්වත් skip කරන්නේ නැතුව. ඒ වගේම තමයි ඔයගොල්ලෝ තවමත් මේ ARIT school එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. මේ HTML and CSS video series එක වගේම තවත් ගොඩක් හොඳ contents මම ඉස්සරහට ගෙන්න plan කරලා තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ARIT school එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි මේ HTML and CSS video series එකේ අනිත් videos උත් ඔයගොල්ලෝ ළඟටම notification එකක් විදියට ගෙන්න ගන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා ARIT school එකත් එක්ක අනිවාර්යයෙන්ම set වෙලා ඉන්න. එහෙනම් guys, වැඩි කතා නැතුව යමු අපි අපේ video එකට. Hi guys, on ඉතින් අපි අද අපේ brand new HTML and CSS video series එකේ chapter 2 එක්ක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා දන්නවා ඕනම subject එකක් study කරන්න යනකොට මුලින්ම හොඳ foundation එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ කියන එක. ඒ නිසා අද අපි මුලින්ම HTML basic coding වලට යමු. අපි මුලින්ම HTML කියන එකේ තේරුම දැනගමු. HTML කියන්නේ hypertext markup language. ඇත්තටම මේ HTML language එක text වලින් සහ symbols වලින් තමයි create වෙලා තියෙන්නේ. ඒත් එක්කම අපි මේ tags ගැන කතා කරොත් tags කියන්නේ HTML වල main character එකක්. අපිට tags type තුනක් හඳුනා ගන්න පුළුවන්. opening tags, closing tags, ඒ වගේම තමයි self closing tags. ඒ වගේම තමයි අපිට closing tag එකක් නැති tags උත් හඳුනා ගන්න පුළුවන්. මේ වගේ tags types කීපයක් තිබුණාට අපිට mainly use වෙන්නේ opening tags and closing tags. ඉතින් අපි යමු බලන්න මොනවාද මේ opening tags කියන්නේ කියලා. ඔයගලන්ට මෙතන example එකක් බලා ගන්න පුළුවන්. මෙතන less than symbol එක තියෙනවා. ඒ වගේම මැද text එකක් තියෙනවා. ඒ වගේම ඊට පස්සේ greater than symbol එකෙන් tag එක අවසන් වෙලා තියෙනවා. ඔයගලන්ට මෙතන opening tag එකේ closing tag එකේ mainly difference එකක් තියෙනවා හඳුනා ගන්න. ඒ තමයි opening tag එකේ less than symbol එක තියෙනවා. ඒ වගේම text එක තියෙනවා. ඒ වගේම තමයි greater than symbol එක තියෙනවා. ඒ closing tag එකේ less than symbol එක තියෙනවා. ඊට පස්සේ මේක closing tag එකක් කියලා indicate කරන්න අපිට flash එකක් use කරනවා. ඊට පස්සේ normal opening tag එක වගේ text එකයි greater than symbol එකයි use වෙලා තියෙනවා. එහෙනම් guys, මේක තමයි opening tags වල ඒ වගේම closing tag වල basic structure එක. ඒ වගේම තමයි ඔයගලන්ට මෙතන self closing tag එකේ බලා ගන්න පුළුවන්. flash එක use වෙලා තියෙන්නේ text එකට පස්සේ. ඒ නිසා එන්නේ ඒකට තමයි self closing tag එකක් කියලා කියන්නේ. මම හිතනවා ඔයගලන්ට මේ tags ගැන හොඳ idea එකක් එන්න ඇති කියලා. ඉතින් guys, example එකක් එක්ක මේ tags ගැන හොඳ idea එකක් ගන්න. මේ tags වල structure එක නැත්නම් view එක ඔළුවේ තියාගෙන අපි යමු VS Code එකට. ඔන්න ඉතින් මම VS Code එක තමයි open කරගෙන ඉන්නේ. ඔයගොල්ලෝ තවමත් මේ VS Code එක හරියට install කරගත්තේ නැත්නම් අනිවාර්යයෙන්ම මේ video series එකේ first video එක වන how to install and set Visual Studio කියන video එක අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න. ඒ video එකට ගොඩක් හොඳ comments තිබ්බා. ඒ වගේම තමයි ඔයගොල්ලොත් ඒ video එක බලලා ඒ video එකට comment එකක් like එකක් අනිවාර්යයෙන්ම දාන්න. මොකද ඔයගලගේ comments, likes මට මේ වැඩේ දිගටම කරගෙන යන්න ලොකු support එකක් වෙනවා. එහෙනම් guys, වැඩි කතා නැතුව අපි යමු අපේ පළවෙනි වැඩේට. ඔයගොල්ලෝ මුලින්ම VS Code එකේ coding start කරද්දී new project එකක් create කරගෙන ඉන්න ඕනේ. ඒකට ඔයගොල්ලෝ මුලින්ම ඔයගලගේ library එකට යන්න. ඊට පස්සේ library එකේ කැමති තැනකට යන්න. මම නම් යන්නේ desktop එකට. මම desktop එකේ ඊට පස්සේ මෙතනින් new ගිහිල්ලා new folder එකක් create කරගන්නවා. ඔයගොල්ලෝ ඒකට ඔයගලන්ට කැමති නමක් දෙන්න. මම දෙනවා HTML කියලා.
ඊට පස්සේ ඕගොල්ලෝ ආයෙත් Visual Studio Code එකට එන්න. ආවට පස්සේ ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන file කියලා option එකක් තියෙනවා. files යන්න. ඊට පස්සේ මෙතනින් open folder කියන එක දෙන්න. එතකොට ඕගලන්ට ඕගලන්ගේ library එක open වෙනවා. ඒකෙන් ඕගොල්ලෝ කලින් ඕගලන්ගේ folder එක create කරපු තැනට යන්න. මම යනවා desktop එකට. මම desktop එකේ HTML කියලා හදාගත්ත new folder එක තියෙනවා. මම ඒ folder එක select කරලා මෙතනින් select folder දෙනවා. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ panel එකක් create වෙලා තියෙනවා. ඒක තමයි අපේ HTML කියන folder එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ area එකේ right click කරන්න. ඊට පස්සේ එතනින් new file දෙන්න. ඊට පස්සේ ඔයගලන්ට type කරන්න space එකක් එනවා. ඒ space එකේ ඔයගොල්ලෝ simple වලින් type කරගන්න index.html කියලා. එහෙම type කරගත්තට පස්සේ ඔයගොල්ලෝ enter press කරන්න. එතකොට ඔයගලන්ට මෙන්න මේ වගේ HTML file එකක් create කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගෙත් මගේ වගේ මෙන්න මේ වගේ HTML icon එක ඇවිල්ලා නැත්නම් ඔයගොල්ලන්ට මෙතන පේනවා extension panel එකට යන්න. extension panel එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන search කරන්න icons කියලා. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ icons කියලා extension එකක් එනවා. ඒක ඕගොල්ලෝ install කරලා නැත්නම් මෙන්න මේ විදිහට මෙතනින් install කරගන්න. එතකොට ඕගලන්ට මෙන්න මේ වගේ එකක් එයි. ඒකෙන් icons කියන එක select කරලා දෙන්න. එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් automatically ඕගලන්ගේ මෙතන තියෙන icon එක මෙන්න මේ විදිහට HTML icon එකට change වෙන විදිහ. guys අපි යමු HTML coding වලට. So guys ඔයගලන්ට මතක ඇති මම මේ වීඩියෝ එක පටන් ගද්දිම ඔයගලන්ට tags ගැන කිව්වා. tags types තුනක් ගැන කිව්වා. opening tags, closing tags, ඒ වගේම තමයි self closing tags, ඒ වගේම තමයි closing tag එකක් නැති tags උත් තියෙනවා කියලා කිව්වා. ඒත් mainly use වෙන්නේ opening tags and closing tags විතරයි කියලා කිව්වා. අපි දැන් example එකක් එක්කම මේ tags ගැන තවත් හොඳ idea එකක් අරගන්න යමු. ඔගොල්ලෝ හිතන්න ඔගොල්ලෝ create කරන website එකට web page එකට ඔයගලන්ට යම්කිසි text ටිකක් paragraph එකක් විදිහට දාගන්න ඕනේ. paragraph එකක් ඔයගලන්ට ඔයගලගේ website එකේ display කරගන්න ඕනේ කියලා ඔයගොල්ලෝ හිතන්න. ඒකට තමයි මේ HTML language එකේ අපිට paragraph tag එකක් දීලා තියෙන්නේ. ඉතින් අපි බලමු මෙන්න මේ paragraph tag එක create කරගන්නේ කොහොමද කියලා. මං හිතනවා ඔයගලන්ට මතක ඇති කියලා tag එකක structure එක නැත්නම් tag එකක view එක ඔයගලන්ට මතක ඇති කියලා මම හිතනවා. අපි එහෙනම් paragraph tag එකක් create කරගමු. මුලින්ම tag එකක තියෙන්නේ less than symbol එක. ඊට පස්සේ යම්කිසි text එකක් තියෙනවා. මෙන්න මේ paragraph tag එක indicate කරන්න HTML අපිට දීලා තියෙන්නේ p අකුර. ඊට පස්සේ මෙතන greater than symbol එක අපි greater than symbol එක code කරගත්ත ගමන්ම ඔයගලන්ට බලා ගන්න පුළුවන් automatically VS Code ලා අපේ closing tag එකත් create කරලා දෙනවා. මෙන්න මේ විදිහට තමයි එහෙනම් paragraph tag එකේ opening tag එකයි closing tag එකයි create වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ හිතන්න දැන් ඔයගලන්ට මොකක් හරි paragraph එකක් ඔයගලගේ web page එක display කරගන්න ඕනේ. එහෙනම් ඔයගලන්ට display කරගන්න ඕන paragraph එක අපි දෙන්න ඕනේ මෙන්න මේ cursor එක blink වෙන තැනට. ඒ කියන්නේ closing tag එකයි opening tag එකයි අතර මැදට. මම එතනට දෙනවා hypertext markup language කියලා. ඒක තමයි මගේ paragraph එක. ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් opening tag එකයි closing tag එකයි අතර මැදට මම දීලා තිනවා the hypertext markup language කියලා. එහෙනම් guys අපි අපේ paragraph එක create කරලා ඉවරයි. අපි මේක run කරලා බලමු. ඔයගොල්ලෝ HTML code එකක් run කරද්දි මෙන්න මේ VS Code එකේ coding area එකේ normal right click කරන්න. එතකොට ඔයගලන්ට මෙන්න මේ වගේ open in default browser කියලා එකක් එයි. අන්න ඒක click කරන්න. එතකොට ඔයගලන්ට ඔයගලගේ web page එක review කරගන්න පුළුවන්. ඔයගලන්ට මෙතන පැහැදිලිව බලා ගන්න පුළුවන්. මෙතන දීලා තියෙනවා the hypertext markup language කියලා. මේක තමයි අපේ paragraph එක. ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද paragraph එක website එකේ display වෙලා තියෙන්නේ කියලා. එහෙනම් guys මම හිතනවා මේ paragraph tag example එකත් එක්ක opening tag එකක් කියන්නේ මොකද්ද, closing tag එකක් කියන්නේ මොකද්ද, මේ tag එකක් කියන්නේ මොකද්ද කියන
එක ගැන overall හොඳ idea එකක් එන්න ඇති කියලා. ඒ වගේම තමයි guys මම ඔයගලන්ට මේ වීඩියෝ එක start කරද්දි කිව්වා opening tags ඒ වගේම closing tags වගේම self closing tags උත් තියෙනවා කියලා. ඇත්තටම මේ self closing tag කියන්නේ closing tag එකක් නැති tags වලට. self closing tags වලට example එකක් විදියට අපිට br tag එකක් ගන්න පුළුවන්. ඇත්තටම br tag එකක් කියන්නේ br tag එකකින් වෙන්නේ line break එකක් වෙන එක. ඔයගොල්ලෝ හිතන්න මේ the hypertext markup language කියන paragraph එකේ අපිට line break එකක් කරගන්න ඕනේ. the markup කියන තැනින් අපිට line break කරලා මේ language කියන එක පල්ලෙහා line එකට ගන්න ඕනේ කියලා හිතන්න. එතකොට අපිට මේ markup කියන එකයි language කියන එකයි අතර මැදට br tag එකක් දෙන්න ඕනේ. මෙතනට cursor ගෙනහිල්ලා space එකක් තියලා br කියලා type කරගන්න. එතකොට අපිට VS Code ලා suggestion එකක් විදිහට br කියලා දෙනවා. ඒක enter කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන br කියලා tag එකක් create වෙලා තියෙනවා. ඔයගලන්ට මතක ඇති self closing tag වල මෙන්න මෙතනින් slash එකක් තිබ්බා. මේ slash එක ඇත්තටම කිව්වොත් HTML5 version එකේ optional එකක්. ඔයගලන්ට කැමති නම් slash එක use කරන්නත් පුළුවන් නැත්නම් use නොකර ඉන්නත් පුළුවන්. ඉතින් අපි බලමු මේ br tag එක වැඩ කරනවද කියලා. right click කරා මෙතනින් open default browser එකකින් run කරමු. දැන් ඔයගලන්ට මෙතන පැහැදිලිව බලා ගන්න පුළුවන් the hypertext markup කියන එක line එකක්, the language කියන එක තවත් line එකක්. so guys br tag එකේ example එකත් එක්ක තමයි මම ඔයගලන්ට self closing tags ගැන කියලා දුන්නේ. මම හිතනවා අද ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් HTML tags ගැන වගේම VS Code එක ගැනත් හොඳ idea එකක් එන්න ඇති. මම ඉතින් අද මේ වීඩියෝ එක කරේ HTML zero knowledge එකේ ඉන්න කෙනෙකුට උනත් මේ වීඩියෝ series එකත් එක්ක එකතු වෙනවා නම් මුලින්ම හොඳ foundation එකක් දාගන්න ඕනේ. ඒ නිසා තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට HTML ගැන හොඳ foundation එකක් දැම්මේ. මේ foundation එකත් එක්ක ඔයගලන්ට මේ වීඩියෝ series එකේ ඉස්සරහා videos බලලා HTML and CSS ගැන හොඳ knowledge එකකට යන්න පුළුවන් වෙයි. එහෙනම් guys මේ second chapter එකේ end එකට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් guys ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න. ඒ වගේම තමයි යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේ ගැන දන්න තවත් දේවල් තියෙනවා නම් ඒවත් comments වල දාන්න. ඔගලගේ comments like ඉස්සරහටම කරගෙන යන්න ලොකු support එකක් වෙනවා. ඒ නිසා comment එකක් like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ තාමත් ARIT School channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉස්සරහටත් මම මේ වගේ හොඳ contents ඔයගලන්ට video series විදිහට අරගෙන එන්න plan කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ HTML and CSS video series එකේ අනිත් videos උත් ඔයගොල්ලෝ ළඟටම notification එකක් විදිහට ගෙන්න ගන්න. අනිවාර්යයෙන්ම එහා පැත්තේ තියෙන bell icon එකක් click කරලා ARIT School එකත් එක්ක set වෙලා ඉන්න. එහෙනම් guys මේ video series එකේ chapter 3ත් එක්ක අපි ඉක්මනටම set වෙමු. මම අනුජ රණතුංග.